good morning හැමෝටම PMS Place YouTube channel එකට ඔබ ආදරෙන් පිළිගන්නවා. අද ඉතින් හිතුවා day in my life video එකක් ගේන්න ඕන කියලා. අද Sunday දවසක් husband නම් උදේම වරට ගියා. දැන් ටිකක් එළි වෙලා තියෙනවා උදේම ගියා. ඉතින් මම හිතුවා අද ලස්සන වීඩියෝ එකක් කරලා හොඳයි කියලා දවසේ ගෙවෙන්නේ කොහොමද කියලා. ඉතින් මම කරන්න හිතාගෙන ඉන්නවා අද මගේ කබඩ් එක ඔක්කොම ටික හැලි වෙලා තියෙන්නේ අඳුන් ටික දාගන්න. ඒ කියන්නේ දුන්න ආවා ගන්න වෙලාවක් තිබුණේ ළඟදීද. නැත්නම් වෙනදට නම් පොඩක් පිළිවෙලකට තියාගෙන ඉතියා ඔබලස් කළා. ඊට පස්සේ එකපාරට ඔක්කොම ටික නවන්න වෙලාවක් තිබුණේ. මම හිතනවා යවන්න මේ වගේ ප්‍රශ්න තියෙනවා කියලා ඉතින් ඉඳලා හිටලා ඉතින් කබඩ් එක පිළිවෙලට හදා ගන්න පොඩි time එකක් තිබුණේ. දැන් අද කොහොමද ඉවර කරගන්න ඕනේ වැඩේ. ඉතින් ඒකත් පෙන්නන්න හිතනවා. ඉතින් කොහොමද කියලා බලමු අද මම දවසේ වෙන විදිහ. ඊට කලින් කියන PMS Place YouTube channel subscribe කරලා bell icon එක click කරන්න කියලා. එතකොට මම දාන videos දිගටම ඔයගොල්ලන්ට ඉක්මනට බලා ගන්න පුළුවන්. එහෙනම් ඉතින් දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. නැගිටලා උදේ මොහොත වතුර විදුර පොන්න යන්නේ. ඔන්න ඉතින් මේ තියෙන මගේ උදේ කෑමක පාන් දෙකක් තුනක් තියෙනවා. චීස් ටිකකුයි ස්ක්‍රැම්බල් එග් එකකුයි බටර් තියෙනවා. බටර් ගාලා කාලා පාන. ඊට පස්සේ බලමු මොකද කරන්න කියලා. අපේ ගෙදර ඉන්න පූස් බබා එයාට ඉතින් ඔන්න පාන් කෑල්ලක් දුන්න මං කන වෙලාවේ ආවා. ඊට පස්සේ මේ පාන් කෑල්ලක් දුන්නා. දැන් ඉතින් ගෙදර පොඩක් අතු කාලා දාන්න යන්නේ. මේකත් කරමු.
මෙන්න අල්මාරියේ හැටි දැන් අපි බලමු අස් කරලා මේ මම කලින් නම් මේ බාස්කට් වලට දාලා ඕගනයිස් කරලා තිබ්බේ ඔක්කොම වෙන වෙනම ආයේ ඒකට මම ඒ ටික පැක් කරන්න ඕනේ මේ එහෙනම් බලමු මේක ඉක්මනට ලස්සනට හදා ගන්න ඕනේ හදාගත්ත මේ කැඩිච්ච කෝප්පයක් මේ අපේ ගෙදර තිබ්බා. ඉතින් මේ අපේ ගෙදර මෙන්න මේ පැලේ තියෙනවා. ඊට පස්සේ මේ මනි ප්ලාන්ට් එක මේකකින් පොඩ්ඩක් ලස්සනට මේ පස් ටිකක් දාලා හදාගත්තා. ඉතින් ලස්සනයි කාවරින් තියන්නේ. මොන්නේ මේ තියෙන්නේ මම දැන් අස් කරලා ඉවර වෙච්ච මගේ අල්මාරිය. මෙතන තියෙන ජුවලරිස් එහෙම ජාති ඉමිටේෂන් වගේ තියෙන්නේ. සේම් තැන hair clips hair bands මම තියෙනවා. මෙතන පාවිච්චි කරන ප්‍රොඩක්ට්ස් වගේ තියෙනවා. ඊට පස්සේ අතන මම හදාගත්ත චූටි ඕර්නමන්ට් එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන තමයි ඇඳුම් තියෙන්නේ. මෙතන තියෙන්නේ එළියට අඳින ඇඳුම් විතරයි. ගෙදරට අඳින ඇඳුම් මෙතන නැහැ. මේක නවාගෙන තියෙන පොඩි description එකක් කියන්නම් මේ මේක කියන්නේ නැහැ මොකද හරි description ඕනේ නම් වැඩි විස්තර message එකක් දාන්න description එකට මෙතන තියෙනවා සුදු යටම රෝ එකේ යටම මේ කූඩේ තියෙනවා තව එක්ස්ට්‍රා මගේ ගවුම් වර්ගයක් තියෙනවා මට ගවුම් දාන්න කූඩේට දාන්න බැරි වෙච්ච අලුත් කූඩයක් ගන්න වෙනවා එතකොට ඒක නිසා මේක ඉඳ තිබින්ද ඒකටම දැම්මා මේකේ තියෙන ගවුම් තනිකරම මේ දිගටම ගවුම් තියෙන්නේ පස්සේ මෙතන තියෙනවා වේස්ට් අන්ඩර්වෙයර් සනමන මෙතනත් එහෙමයි ඊට පස්සේ මෙතන තියෙනවා ඔෆිස් අඳින බ්ලවුස් එහෙම ඊට මෙතන ටී-ෂර්ට්ස් ටිකක් මේ රෝල් කරලා තියෙන්නේ මෙන්න මෙහෙම ඊට මෙතනත් ඔය hair bands ඒවා ලේන්ස් වරමනම් තියෙනවා මේස් එහෙම තියෙනවා ඊට මෙතන ඔෆිස් trousers තියෙනවා ඊට පස්සේ මෙතන ඩෙනිම්ස් ටිකක් තියෙනවා මෙතන ෂෝට්ස් තියෙනවා ඔය ටික තමයි ගෙදරට අදින ඇඳුම් වෙනවා මම කවර් එක දාලා තියාගෙන ඉන්නේ නයිට් කිට්ස් ඒවා ඒක ලේසි ඉතින් මේක තමයි විදිය මේකේ පොඩි ටිප් එකක් තියෙනවා ටිප් එක තමයි ඇඳුම් නවද්ද පොඩියටම නවා ගන්න ඕනේ මේ විදියට දාගන්න පුළුවන් එකම ගානට මෙහෙම ලේසි හැම ඇඳුමම අපිට පේනවා ඔයගොල්ලෝ පේනවා ඉතින් ඕන ඇඳුමක් හොයාගන්න ලේසි ඉතින් මේ විදිහට කරලා බලන්න ඔයගොල්ලෝ. එහෙනම් ඉතින් අදට මෙතනින් නවත්තනම් මගේ vlog එක. ඔයගොල්ලන්ට මේ vlog එකට කැමති නම් comment එකක් දාන්න, like එකක් දාන්න, share කරන්න. තව subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න කියලා ආරාධනා කරනවා. දිගටම මේ වගේ ලස්සන වැදගත් videos බලන්න පුළුවන් එතකොට. එහෙනම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් description එකට message එකක් දාන්න. මෙතනින් නවත්තනවා දවසම ගියා මේ වැඩේට ඉතින්. ඒක නිසා දැන් වොෂ් එකක් දා ගන්න ඕනේ. එහෙනම් අද මෙතනින් මේ vlog එක නවත්තනවා. ආයෙත් එන අලුත් දවසක අලුත් දෙයකින් හම්බෙමු.